Welcome to ePal channel. eBay resume කරන කරපු account එකක් මේ තියෙන්නේ ටික කාලයකට කලින් ඒ කියන්නේ ජනවාරියක භාගින්න resume කරපු account එකක. ඉතින් කලින් වීඩියෝ එකේ තිබ්බා පළවෙනි එක තමයි price range එක කියන එකයි face ඒ කියන්නේ කොච්චර speed එකකින් list කරනවද කියන එකට උදාහරණයක්. ඉතින් මේකේ ජනවාරියෙන් පටන් අරගෙන යනකොට auction base එකකට හදපු එකක් තමයි තියෙන්නේ. මේකේ listing page එක බැලුවොත් ID එකක් ගන්න පුළුවන් වෙයි. මේකේ මැද නැවතීමකුත් තියෙනවා. මේ හැරි මම හිතන්නේ sell උනේත් නැහැ මේ auction එකක් වගේ දැම්මේ. ඊට පස්සේ continuous ගත්තා. මොකද කලින් listing කරලා තිබ්බ එකේදී අර තනින් තන තමයි list කරේ. ඊට පස්සේ account එක කියන්නේ ඕකේ තත්ත්වයකට පත් වුණා. මේ කියන්නේ අපි තුමු මාසයක් වගේ යනකොට තමයි ඉතුරු පේස් එක පටන් ගන්න. ඒ කියන්නේ constant ඒ කියන්නේ daily listing එකක් දාලා daily auction එකක් දාලා ඒ වගේ පටන් ගන්න. ඉතින් මේකේ මේ account එකේ දැනට listing තියෙනවා fixed format සහ auction දැනට live auction දෙකයි තියෙන්නේ. ඉතින් එක දිගට දාන්න එපා කියයි කිව්වේ එකයි කලින් වීඩියෝ එකේ වගේ price range එක ගැන කතා කරද්දිත් listing page එක ගැන කියද්දිත් පටන් ගන්නකොට නැවත resume කරනකොට හිතන්න වාලේ එකපාරටම දාගෙන යන්න එපා. එතකොට අර risk factor එක වැඩි account එක නැවත suspend වෙන්න. ඉතින් මේකේ බැලුවොත් ඔයගලන්ට පෙනෙයි ඊයේ දවස් සේල් එකක් තිබ්බට අද දවස් තම සේල් එකක් ඇවිල්ලා නැහැ. ඊට කලින් දවස් දෙකෙත් නැහැ. ඊට කලින් දවස් තමයි තියෙන්නේ. ඉතින් ඒ විදිහට හැදීගෙන යන account එකක්. ඉතින් ඒකයි අර කලින් වීඩියෝ එකේ නැවතත් කියන්නේ ඒ වීඩියෝ එකේ තියෙනවා ඔයා කොච්චර lower growth එකකටද යන්න ඕන කියලා. ෆාස්ට් growth එකකට ගියොත් resume කරන account එක අනිවාර්යයෙන්ම suspend වෙන නෙමෙයි verification again ඉල්ලයි. එතකොට eBay එකෙන් කොච්චර කිව්වත් resume කරන්න නැවත sell කරන්න කියලා කොච්චර invite කරලා මේව කරත් අපේ behavior එක බලලා අනිවාර්යයෙන්ම ඒ කියන්නේ ඔයාගේ account එකට verification ඉල්ලනවා. එතන suspicious විදිහට තමයි දකින්නේ. ඉතින් මේ account එකෙත් මේ account එක ඇත්තටම හැදීගෙන යන එකක්. listing impressions, click through rate මේ ඔක්කොම up වෙනවා. ඉතින් මේ වගේම තමන්ගේ ගාව තියෙන account එක තමන්ට හදාගන්න කිසිම ගැටලුවක් නැතුව පුළුවන්. අර තියෙන මම දිව්වා පහක් තිබ්බා කලින් වීඩියෝ එකේ. අන්නේ පහ හරියට follow කරන්න පුළුවන්. ඉතින් මේ පහේ එක මූලිකම price එකයි listing price එක ගැන තමයි මම මේ වීඩියෝ එක කතා කරේ. තව short වීඩියෝ එකකින් ඉදිරියට ඩිලිවරි එකයි ඒ ගැන කතා කරන්නම්. එතකොට කෙනෙක්ට තවත් මේක ටිකක් පැහැදිලි කරගන්න හැකියාව දෙන්න. ඉතින් මූලිකම දේ තමයි පටන් ගන්න කලින් හැම වෙලේම මේ ගැන වාට සනාත වෙනකං ඉන්න කියන වාට කන්ෆිඩන්ස් එකක් ලැබෙනකං ඉන්න. ඊට පස්සේ පටන් ගන්න. නැත්තම් මකදී නවත්තන්න හරි ෆාස්ට් පේස් යන්න හරි හදලා account එක පරිස්සම් කරන් තියපු account එක නැති කරගන්න එපා. මොකද මේක බලන්නේ ගොඩක් කට්ටිය නැවත resume කරන්න තමන්ගේ account එක already save කරන් තියෙන කට්ටියනේ. ඉතින් කලින් කිව්වා ඉතින් ඒක නිසා ඒ සම්බන්ධව තමන් කොච්චර දුරකට කරනවද කොච්චර විදියට කරනවද කියන එකට මුලින්ම තමන් කන්ෆිඩන්ස් එකක් ඇති කරගන්න. කවුරු හරි හිතනවා නම් රයිට් කරන්න බෑ කියලා කරන්න පුළුවන්. නමුත් එයාට දිගටම නෙගටිව් විදිහට හිතනවා කරන්න බෑ කියන එක කරන්න යන්න එපා. ඒකයි අර නැවතත් කියන්නේ තමන් මේකට වැය කරන කාලයයි ශ්‍රමය කියන්නේ තමන්ගේ ශ්‍රමය ඔක්කොමත් එක්කම තමන් හිතන්න මේක ඉදිරියට කියන ලොං ටර්ම් කරන්න මේ හැම වෙලේම ප්ලෑන් කරන්නේ. හැමදාම කියන්නේ එක ලොං ටර්ම් කරන්න. ඉතින් ලොං ටර්ම් කරන්න ප්ලෑන් කරද්දි තමන් කොච්චර දුරකට ලොං ටර්ම් කරන්න තමන් මේකට වැය කරන කාලෙම ප්‍රයෝජනයක් තියෙනවද කියලා හිතන්න. තමන් දිගටම හිතනවා නෑ මේක කරන්න බෑ කියන එක එහෙනම් ඒකට යොදවන්න එපා. වෙන දෙයකට යොදවන්න. ඉතින් අර මාස් ඊපල් channel එකත් එක community එකක් ඉන්නවනේ මේක resume කරන්න ඕන. resume කරලා දිගටම කරන්න ඕනේ. මේ community එකේ කවුරු හරි ඉන්න ඕන right. මේක මට දැන් පටන් ගන්න ඕන. මට දැන් කොහොමද කරන්න ඕන කියන එකට උත්තර තමයි මේ පහුගිය videos දෙකෙනුත් ලැබුවේ මේකිනුත් දෙන්නේ. ඉතින් ඒ උත්තර ටික Tamanට හරියට පෙළගස්වා ගන්න හැකියාව තියෙනවා නම් මේකේ දිග්ගමනක් යන්න පුළුවන්. හැබැයි under the radar තමයි. under the radar කියන lower growth එකත් එක්ක යන්න ඕන. lower growth එකත් එක්ක යන්න හැකියාවක් තිබෙන්නේ නැත්නම් තමයි අනිවාර්යයෙන්ම parameters වලට කියලා flag වෙන්නේ. එතකොට information ඉල්ලන්නෙත් අපිට එතකොට තමයි invoices හදාගන්න වෙන්නේ. මේ ඔක්කොටම ප්‍රශ්න ඇති වෙන්නේ අපි මේ සම්බන්ධව හරියාකාරී තියෙන
ගයිඩ්නන්ස් එක හරි එකට කොම ගයිඩන්ස එක නෙමේ ඒකට ගයිඩ්නන්ස එක හම්බුවෙන එක හරි හෝවේවා නැත්තන් තමන් මේක ප්‍රක්ටිස් එකක් විදිර කරනවේවා එතනදි හරියාකාරදය ලැබුණ නැත්තං තමන් කරේ නැත්තන් තමයි ඒක ගැටලු වෙන්නඉතින් මූලිකමද පටන්ගන්න කෙනෙක් විදිර ඉන්නවන කෙනෙක් තු ත්‍රයිඩ්මට එක මුඩින් පටන්ගන්න පුළන්ද මුලිතන් ඔබියස්ලි පුළුවන් කලින් වීඩියගති එක ප්‍රශ්න හල තිබ අලුතෙන් කරන්න පුළ අලුත අනිවාරම කරන්න පුළන් හැබැයි අර මූලිකම බිකින පලේලිස්ට එක තිනවා කවුන්් එක හදාගෙන කොහොමද මේකට ලෑස්ති වෙන්නේ කොහොමද මේකට සූදානම් වෙන්නේ කොහොමද තමන්ගේ ෆවුන්ඩේෂන් එක හදාගන්න ඒවත් එක කරන්න ඉතින් ඒ කරනවනම් ඒ විදිහට ඉදිරියට ඕන තරම් කරගෙන යන්න ඔපචුනිටිස් තියෙනවා ඉතින් අපි නවත්තල තියෙද්දිත් මං කිව්වේ එකයි රයිට් ඉන්න ඉවසගෙන ඉන්න මේකට අනිවාර්යම සොලියුෂන් ලැබෙනවා සොලියුෂන් ලැබෙනවා කියන්නේ eBay එකෙන් සොලියුෂන් දෙනවා නෙවෙයි අපි සොලියුෂන් හොයාගන්න ඕන. ඉතින් ලංකාවේ තවත් ඇති මීට වඩා හොඳ සොලියුෂන්ස් තියෙනත් ඇති මොන හෝ ඒවා දැන් ePal එකෙන් දෙන්නේ ePal එකෙන් ෂෙයා කරගන්නේ දැන් මට හරිය සොලියුෂන් එක තමයි මම කියන්නේ. ඒකට මට කියන්න පුළුවන් රයිට් මට මේක හරිය කියන නිසා මම ෂෙයා කරනවා කියලා. ඉතින් ඒක තමයි කියන්නේ මට හරිය ගියා නම් ඔයාටත් ඒක හරියනවා අනිවාර්යයෙන්ම ඔයාටත් කරන්න පුළුවන්. ඉතින් ඒ කරන කොන්ෆිඩන්ස් එක කරන්න ඕන කොන්ෆිඩන්ස් එක තමයි මම දෙන්නේ. එතනින් එහාට තමන් දැනගන්න ඕන හරියාකාර කරන්න හැම වෙලේම මූලිකම දේ ඉවසීම කියන එක තියාගන්න. අපි හැමෝටම ඉවසීම නැති නිසා තමයි ගොඩාක් වෙලාවට අපිට හැමද ඔපොර්චුනිටි එකම නැති වෙන්නේ. ඉතින් ඉවසීමත් එක්ක යනවනම් දිගු දේවල් අපි දිගු ගමනක් යන්න පුළුවන් ගොඩක් දේවල් කරගන්න පුළුවන්. ටික එක්සැම්පල් එක හිතන්න අපි මිනිමම් $200ක් කියලා මේ account එක හිතන්න මෙයා resume කළා මාස 3ක් යනකොට හොයනවා කියලා. ඒතර මාස 3ක් යනකොට 200 ගාන හැම මාසෙම ගන්න ඕන. ඔයාට ලොකු ගාණක් එකතු වෙනවා කාලයක් යද්දී. හැබැයිවා ඒ කාලයක් ඇද්ද එකතු වෙන එක මාසිං හොයන්න කියන්න නිසා තමයි මෙන්න මේ ගැටලුවන මුණ පාන සිදුවෙන්නේ. එ ඕනම කෙනෙක් eBayකිනුත් චෙක් කරන්නේ එකනේ රයිට් account එක කොහොමද රන් වෙන්නේ කොහොමද ෆන්ඩ්ස් රිලීස් වෙන්නේ කොච්චර ෆන්ඩ්ස් රිලීස් වෙනවද කොච්චර සේල්ස් කරනවද ඒ සේල්ස් කරන්න කොහොමද කැපැසිටි එක මේ ඔක්කොම සර්ච් වෙනවද ඉතින් ඒක නිසා අහුමුළුවල රින් ගලා එහෙම ගලා ගසල බසල දාලා සේල්ස් කරන්න බෑ එහෙම කරන accounts අනිවාර්යයෙන්ම නැති වෙනවා ඉතින් එතකොට තමයි විලාප අපිට ඇහෙන්නේ රයිට් මේක නැති වෙන අර්ක නැති වෙන එහෙමයි කියලා කෙනෙක් ඇත්තටම ජෙනුයින් විදිහට කරත් අර බිහේවියර් එකට ලං මේ ඒ විදිහට යනකොට බිහේවියර් එකට සමාන වෙනකොට ඒ eBay එකෙන් හරි කොහෙන් වුණත් හිතන්නේ තමන් අපිත් ඒ විදිහට කරන කට්ටිය කියලා. ඉතින් අපි already flagged country එකක්. ඉතින් ඒකින් බේරගෙන ඒකින් බේරිලා කරන්න ඕන විදිය තමයි මෙන්න මේ දේවල් වලින් මම කියලා දෙන්නේ. ඉතින් ඒ දවස්වල ඉඳන්ම කිව්වෙත් ඒකයි අදත් කියන්නේ ඒකයි. too fast you're too furious වෙන්නේ නැතුව හිමීට කරගෙන යනවා නම් අපිට දිග ගමනක් යන්න පුළුවන්. හැමෝටම උදව් කරගෙන හැමෝම යනවා නම් අනිත් කෙනා ගැනත් හිතනවා නම් මං හිතන්නේ කිසි ගැටලුවක් නැතුව ආයි කොමියුනිටි එක resume කරගෙන යන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මං හිතන ලංකාවේ accounts real accounts ගොඩක් නැහැ ඉස්සර වගේ බොහොම කිහිපයක් ඇති. ඉතින් ඒ කිහිපෙන් හරියාකාර දැන්වත් කරගෙන යන්න තමන්ට හැකියාව තියෙනවා හරියාකාර කරන්න. right පොඩි ඇඩ්වයිස් ටිකක් තමයි දුන්නේ. ඉතින් අවශ්‍ය නම් ඒ ටික ඔලුවට තියාගන්න. ඉතින් තමන්ට හැකියාව තියෙනවා resume කරගෙන ඉදිරියට කරගෙන යන්න. right එන ටිකක් දිගු වුණා වීඩියෝ එක. sorry කාලය වාව එකට වැය කරා නම් all the very best bring more to Sri Lanka happy selling